Hi guys, කොහොමද ඉතින් ඔයගොල්ලොන්ට? ඉතින් මම චමින්ද ජයසේකර. අපි අද කතා කරන්න යන්නේ කොහොමද e-commerce web application එකක් හදන්න කියන වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේදී අපි කතා කරනවා e-commerce web application එකක් කොහොමද step by step සම්පූර්ණයෙන්ම හදලා ඉවර කරන්න කියලා. ඉතින් අපි අද පළවෙනි වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ e-commerce web application එක sign in sign up page එක හදන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් ඕනම e-commerce web application එකකට ගියපුවාම අපි උදාහරණයකට ගමු Daraz, AliExpress වගේ. මෙන්න මේ වගේ web application එකකට ගියාට පස්සේ ඒකේ තියෙනවා sign in වෙන්න option එකක්. account එකක් නැත්නම් sign up වෙන්න option එකක්. මෙන්න මේ design එක අපි කොහොමද හදන්නේ කියන එක තමයි අද වීඩියෝ එකෙන් බලන්න යන්නේ. අපි ඊට පස්සේ ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා මෙන්න මේ sign in sign up process එක කොහොමද වෙන්නේ? කොහොමද අපි කෙනෙක්ව sign up කරන්නේ? sign in වෙන්නේ? ඒක ගැන කතා කරනවා අපි ඊළඟ වීඩියෝ එකෙන්. අද බලමු මේකේ ඩිසයින් එක හදාගන්නේ කොහොමද කියලා. හරි. ඉතින් ඔයගොල්ලොන්ට දැන් මම මේ තියෙන්නේ මගේ ඩිසයින් එක. මම මේ ඩිසයින් එක ගැන පොඩි එක්ස්ප්ලනේෂන් එකක් දෙන්නම්. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම දකිනවා මෙන්න මෙතන තියෙනවා අපේ ටයිටල් එක. ඊට පස්සේ ලෝගෝ එකක් දාලා තියෙනවා. ඊට පස්සේ අපේ බෑග්ග්‍රවුන්ඩ් එකට ආවට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් ඉමේජස් දෙකක් මම යූස් කරලා දෙනවා. මෙන්න මේ නිල් පාට ඩිසයින් එක සහ මෙන්න මෙතන තියෙන ඉමේජ් එක. ඊට අමතරව මෙතන දැන් ඔයගොල්ලන්ට පේනවා මම ලෝගෝ එක දාලා තියෙනවා. ඊට පස්සේ වෙල්කම් ටෙක්ස්ට් එකක් දාලා තියෙනවා. ඊට පස්සේ අපි තියෙනවා sign up form එක. ඉතින් sign up form එකේදී මුලින්ම create new account කියලා පොඩි ටෙක්ස්ට් එකක් දාලා තියෙනවා. ඊට පස්සේ අපේ input field ටික තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට sign up button එක සහ ඔයගොල්ලන්ට already account එකක් තියෙනවා නම් sign in වෙන්න button එක තියලා තියෙනවා. ඊට පස්සේ අපේ අන්තිමටම තියෙනවා footer section එක. ඉතින් අපි මෙන්න මේ sign in කියන button එක click කරොත් එහෙම ඔයගොල්ලෝන්ව redirect වෙනවා sign in option එකට sign in page එකට. ඉතින් sign in page එකෙත් අර වගේම design එක තියෙනවා. මෙතන sign in form එක තියෙනවා. මෙතන ඔයගොල්ලන්ට අපි දාලා තියෙනවා remember me කියන ටික් එක. ඔයගොල්ලෝ දැකලා ඇති site එකකට log වෙද්දී ඔයගොල්ලන්ට password එක අමතක වෙනවා. remember me කියන එක දුන්නාම ඔයගොල්ලෝ ඒක save කරගන්නවා අපි browser එකේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට password එක අමතක වෙනා forgot password දීලා ඔයගොල්ලන්ට password එක reset කරගන්න option එක අපි දීලා තියෙනවා. ඊට පස්සේ sign in සහ ඔයගොල්ලොන්ට account එකක් නැත්නම් sign up වෙන්න join now කියන button එක මෙතන දීලා තියෙනවා. දැන් මේ join now කියන button එක click කරොත් ඔයගොල්ලෝ ආයෙ sign up page වලට redirect වෙනවා. හරි. ඉතින් ඕක තමයි අපේ දැන් design එක. අපි බලමු කොහොමද අපි මේ design එක හදලා තියෙන්නේ කියලා. ඉතින් මේ ඉන්නේ මගේ VS Code එකේ. මෙතන තමයි මම code කරලා තියෙන්නේ. මම මුලින්ම කියන්නම් මෙතන මොනවද තියෙන්නේ කියලා. අපේ folders ටික ගත්තාම font folder එක තියෙනවා. resources සහ අපේ code files ටික තියෙනවා. ඉතින් මම මේ fonts කියන folder එක ඇතුළට දාගෙන තියෙනවා මේකේ පාවිච්චි කරලා තියෙන fonts වර්ග දෙක. ඊට පස්සේ resources කියන එක අපි පාවිච්චි කරලා තියෙන images ටික සහ ඊට පස්සේ මෙතන තියෙන අපේ coding වලට අපි use කරව files ටික. මෙතන අපේ bootstrap මම මේක responsive වෙන්න bootstrap පාවිච්චි කරලා තියෙන ඉතින් bootstrap files ටික තියෙනවා. ඊට පස්සේ අපේ function තියෙන script.js file එක තියෙනවා. අපේ design එක අපි style කරගෙන තියෙන අපේ css වලින් style.css file එක තියෙනවා. සහ අපේ main code එකේ තියෙන index.php file එක තියෙනවා. ඉතින් ඔහොම තමයි අපේ files ටික තියෙන්නේ. ඉතින් අපි බලමු දැන් code එක කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. ඉතින් මුලින්ම ගත්තාම අපි index.php file එක බලමු. මේකේ දැන් මුලින්ම අපේ basic code එක තියෙනවා. මෙතන අපි title එකක් දාලා තියෙනවා e-shop කියලා. ඊට පස්සේ මම මෙතන link කරගෙන තියෙන අපේ css file දෙක bootstrap සහ style.css කියන file එක. ඊට පස්සේ අපේ site icon එක මෙතනින් මම දාගෙන තියෙනවා අපේ logo එක. ඔයගොල්ලෝ දැක්ක site icon එක මෙන්න මෙතන තියෙනවා මේ logo එක. අන්න ඒක. හරි. ඉතින් bootstrap වලින් මොකද්ද වෙන්නේ කියලා දන්නේ නැති කවුරු හරි ඉන්නවා නම් bootstrap කියන්නේ අපේ CSS framework එකක්. මේක පාවිච්චි කරන අපි site එකක් responsive කරගන්න සහ designing වැඩවලට. ඉතින් mainly responsive වලට තමයි ගොඩක් දුරට පාවිච්චි කරන්නේ. ඉතින් කොහොමද මේක වෙන්නේ කිව්වොත් දැන් ඔයගොල්ලන්ට පේනවා මේ තියෙන්නේ large device එකකට මෙන්න මේ site එක display වෙන විදිය. ඉතින් මෙන්න මගේ small device එකකට change වෙනකොට මෙන්න මේ විදිහට අපේ site එක responsive වෙනවා ඒ device එකට ගැලපෙන විදිහට. ඉතින් මේකට තමයි bootstrap use කරලා තියෙන්නේ. ඉතින් අපි යමු ආපහු code එකට. හරි. ඉතින් මුලින්ම මම කියන්නම් අපේ CSS file එක කොහොමද තියෙන්නේ කියලා. CSS file එක ඇතුලේ මම main body කියලා CSS class එකක් ඇතුලේ අපේ background image එක add කරගෙන තියෙනවා. ඊට පස්සේ logo කියන class එකෙන් logo එකත් ඊට පස්සේ අපේ font
ෆේස් එක ෆොන්ට්ස් දෙක ඇඩ් කරගෙන තියෙනවා ඊට පස්සේ අපි ෆොන්ට් ෆැමිලි එක එතනත් අපි ෆොන්ට් එක ඇඩ් කරගෙන තියෙනවා ඊට පස්සේ ටයිටල් කියන ක්ලාස් එකෙන් ටයිටල් එකට අදාළ CSS ටිකක් මෙතන ලියලා තියෙනවා ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකක් මෙතන ඇඩ් කරගෙන තියෙනවා ඊට පස්සේ ටයිටල් 2 එකට අදාළ CSS ටික ඉතින් ඔහම තමයි කස්ටමයිස් කරපු CSS ෆයිල් එක තියෙන්නේ ඉතින් අපි බලමු දැන් අපි කෝඩ් එක කොහොමද තියෙන්නේ කියලා හරි ඉතින් index.php ෆයිල් එක ගත්තාම ඔයගොල්ලෝ මෙන්න මෙහෙම ඩිස්ප්ලේ වෙනවා ඉතින් මේකේ මුලින්ම මම header section එකක් පාවිච්චි කරලා තියෙනවා header එක ඇතුලේ අපි දාලා තියෙනවා අපේ eShop එකන hi welcome to eShop කියලා අපි ටෙක්ස්ට් එක දාලා තියෙනවා ඊට අමතරව අපේ logo එක මෙතනින් ඇඩ් කරගෙන තියෙනවා ඉතින් ඔයගොල්ලන්ට පේනද දැන් logo එක කොහොමද ඇඩ් කරගෙන තියෙන්නේ කියලා මෙතන logo එක මම දාලා තියෙන්නේ මේ CSS class එකක් විදිහට logo කියලා ඉතින් මෙන්න මේ logo කියන CSS class එක ගත්තොත් ඔයගොල්ලන්ට පේන මෙන්න ඒ class එක ඇතුලේ මම background image එකක් විදිහට logo එක ඇඩ් කරගෙන තියෙනවා ඒකේ height එක එතකොට size එක position එක ඒ ටික මම මෙතන දීලා තියෙනවා ඒක නිසා අපිට මෙතනින් තියෙන්නේ කෙලින්ම class එක call ඇඩ් කරන්න විතරයි හරි එතකොට අපි ගත්තොත් මෙන්න මේක සම්පූර්ණ අපි ඩිස්ප්ලේ වෙන්න ඕන නිසා තමයි call 12 කියලා දීලා තියෙන්නේ මුළු ස්ක්‍රීන් එකටම ඩිස්ප්ලේ වෙන්න ඕන නිසා ඒක අපි bootstrap වලදී තමයි මේ විදිහට යූස් කරන්නේ හරි ඊට පස්සේ අපි යන් sign up box එක පැත්තට එතකොට මෙන්න මේ sign up box එක ගත්තොත් එහෙම sign up box එක මෙන්න මේ විදිහට තියෙනවා ඉතින් මේක ඇතුලේ මම මෙන්න මේ විදිහට div class එකක් හදලා ඒකෙන් අපි input කරගෙන තියෙනවා create new account කියන paragraph text එකක් විදිහට ඔයගොල්ලෝ දකින්න නැති එක මෙන්න මේ තියෙන්නේ ඊට පස්සේ අපේ input fields ටික තියෙනවා ඉතින් input fields ටික ගත්තාම first name last name email ඒ ටික input fields ටික add කරගෙන තියෙනවා එතකොට input fields වල මෙන්න මේ වගේ දැන් ඔයගොල්ලෝ පේන මේ sample text එකක් මේක ඇතුලේ display වෙලා තියෙනවා අන්න ඒක display වෙන්න අපි හදාගෙන තියෙන්නේ මෙන්න මේ place holder කියන attribute එක use කරලා ඒ වගේම දැන් ඔයගොල්ලෝ password එක type කරනකොට මෙන්න මේ වගේ password එක hide වෙනවා අන්න ඒකට අපි පාවිච්චි කරලා තියෙන්නේ මෙන්න මේ password කියන type එක මෙන්න මේ input type එක password කියලා දුන්නාට පස්සේ තමයි ඒක ඒ විදිහට වෙනස් වෙන්නේ ඊට පස්සේ gender කියන එක ගත්තාම genders ඔයගොල්ලන්ට select කරන්න තියෙනවා ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනවා මම PHP code එකක් දාගෙන තියෙනවා මෙතනදී අපි කරලා තියෙන්නේ අපේ database එක ඇතුලේ අපි මේ table එකක් තියෙනවා gender කියලා ඒ table එකෙන් අපි genders දෙක filter කරලා මෙතනට අරගෙන තියෙනවා display කරලා තියෙනවා ඒක තමයි මෙන්න මෙතන කරලා තියෙන්නේ ඊට පස්සේ අපේ sign up design එක ඒ විදිහට ඉවර වෙනවා ඊට පස්සේ අපේ තියෙන sign in box එකට අදාළ code එක sign in box එකට අදාළ code එකත් කලින් වගේම මෙන්න මෙහෙම තමයි තියෙන්නේ ඉතින් දැන් ඔයගොල්ලන්ට පොඩි ප්‍රශ්නයක් එනවා අනිවාර්යයෙන්ම දැන් sign up code එකයි sign in code එකයි දෙකම තියෙන්නේ එකම ෆයිල් එකේ නම් මේ දෙකම මෙතන ඩිස්ප්ලේ වෙන්න ඕන නේද කියලා අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ප්‍රශ්නේ එන්න ඇති. ඉතින් දැන් ඕගොල්ලොන්ට පේනවා ඒත් එහෙම වෙලා නැහැ. එහෙම අපේ ඩිස්ප්ලේ වෙලා තියෙන්නේ sign up කියන එකේ කෝඩ් එක විතරයි නේද? sign up කියන කෝඩ් එක විතරයි. ඉතින් කොහොමද එහෙම උනේ? ඒක ගැන පොඩ්ඩක් බලමු. දැන් ඕගොල්ලොන්ට පේනවා මෙන්න මේ sign in box එක ගත්තාම ඒක ඇතුළේම ක්ලාස් එකක් දාලා දෙනවා d none කියලා. ඒ කියන්නේ මොකද්ද? display none කියන එක. ඒ කියන්නේ මම කියලා තියෙනවා sign in box එක display වෙන්න එපා කියලා තමයි මම එතන කියලා තියෙන්නේ. එතකොට දැන් අපි කොහොමද මෙන්න මේ already have an account කියන මේක ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතන මේක display වෙන්න හදාගත්තේ. දැන් මෙහෙම තියෙනවා. හරි. එතකොට මේ කෝඩ් එක මම display වෙන්න එපා කියලා දාලා තියෙනවා sign in එක. හැබැයි මම මේක ක්ලික් කරලා මේක display වෙනවා. එතනදී මොකක්ද වෙලා තියෙන්නේ? sign up කියන design එක display වෙන්නේ නැතුව ගිහින් ඒක පේන්නේ නැතුව ගිහින් sign in කියන එක පේනවා නේ. අන්න ඒ වැඩේ අපි කොහොමද කරේ කියලා අපි පොඩ්ඩක් බලමු. ඒක මම කරලා තියෙන්නේ ඔයගොල්ලෝ වෙන sign up කියන බටන් එකේදී සහ මේ already have an account sign in කියන බටන් එකේදී මම බටන් එක ක්ලික් කරනකොට on click කියන බටන් එක ක්ලික් කරනකොට change view කියන function එක වැඩ කරන්න කියලා මම කියලා තියෙනවා. ඉතින් අපි බලමු දැන් අපේ script.js file එකට ගිහලා change view කියන function එක ගැන. මෙතන කියනවා ඔන්න දැන් කියනවා මම මෙතන variable එකක් හදලා දෙනවා sign up box කියලා. ඒ variable එකෙන් මම අල්ලගෙන තියෙනවා
document එකේ කියන්නේ අපි කෝඩ් කරපු ෆයිල් එකේ get element by id අපි මෙන්න මේ id එක තියෙන කෙනාව අල්ලගන්න කියලා කියනවා. මොන id එකද? sign up box කියන id එක තියෙන කෙනාව. කොයි? මෙන්න මෙයාව. sign up box කියලා id එක තියෙන මෙන්න මෙයානේ. එයාව අල්ලගන්න කියලා තියෙනවා. හරි. ඒ වගේම මම sign in box කියලා variable එකක් හදාගෙන ඒකේ sign in box කියන id එක තියෙන කෙනාව අල්ලගන්න කියනවා. sign in box කියන id එක තියෙන මෙන්න මෙතන. ඔයගොල්ලන්ට පේනවා මේ sign in box එකට අදාළව අන්න ඒ දෙන්නව අල්ලගන්න කියලා කියනවා. ඊට පස්සේ sign up box එක ඇතුලේ තියෙන class list එක sign up box එකේ තියෙන classes ටික CSS classes තියෙනවනේ. ඒගොල්ලෝ ගත්තොත් මේ තියෙන sign up box එක මේ තියෙන එකේ තියෙන classes ටික. ඒ classes වලට මොකද කියන්නේ class list එකට toggle කරන්න කියනවා d none කියන එක. මොකද්ද මේ toggle කරන එකෙන් වෙන්නේ? toggle කරනවා කියන්නේ ඒකේ තියෙනවා නම් අයින් කරන්න නැත්තම් add කරන්න. තේරෙනවද? තියෙනවා නම් අයින් කරන්න නැත්තම් add කරන්න. දැන් ඔයගොල්ලෝ බලන්න. දැන් sign up box කියන එකේ d none කියලා class එකක් තියෙනවද? නෑනේ. ඔයගොල්ලෝ පේනවා මෙතන නෑ එහෙම එකක්. එහෙනම් මොකද කරන්නේ? එහෙනම් මෙතෙන්ද add කරනවා. add වුණාම මොකද වෙන්නේ? add වුණාම මේකේ පේන්නේ නැතුව යනවා. හරිද? එතකොට ඒ වෙද්දි මොකද වෙන්නේ? ඒ වෙද්දි sign in box කියන එකේ මෙන්න මේ d none කියන එක තියෙනවා. තියෙනවා නම් මොකද වෙන්නේ? ඒක අයින් වෙනවා. තියෙනවා නම් අයින් වෙනවා. හරිද? ඒ කියන්නේ sign up box එකට d none කියලා add වෙද්දි sign in box එකේ d none කියන එක අයින් වෙනවා. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේක hide වෙලා මෙන්න මේක display වෙනවා. තේරුණාද? අන්න එහෙම තමයි ඔන්න ඔක හදලා තියෙන්නේ. හරි. මං හිතනවා දැන් වැඩේ ක්ලියර් ඇති කියලා. ඉතින් ඔහොම තමයි අපේ ඩිසයින් එක තියෙන්නේ. හොඳ වැඩේ වෙන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. කොහොමද මේකට අපි data add කරගන්නේ? කෙනෙක් sign up කරන්නේ කොහොමද? කෙනෙක් sign in වෙන්නේ කොහොමද කියන විස්තර ටිකත් එක්ක. එහෙනම් හැමෝටම ජය වේවා.